දෙන්න තනියෙන් සීසෝ හදාගෙන. මේ අයියා නම් අම්මේ අපෝ මොකද ලොකෝ ඔය කම්මැලිකම. මොකද්ද ඔය කරන්නේ? අම්මා කෝපි එක. මොකද්ද ඔය කරන්නේ? චූටි මොනවද කරන්නේ? ඈ කවුද සීසෝ එක හොඳයිද ඔය? පස්සට එන ඕක ඇන තියෙනවා ඇති. ඔව් මෙන්න ලොකු එකක් හදමු. එන එපා අපි එන එකක් හදමු. ලොකු. පුතේ ඔය එක නම් හොඳ වැඩක් නෙමෙයි පුතේ අනේ. වැටෙයි. කකුල් අහු වෙනවා ඔක වැටුනොත් එහෙම. අර තිබ්බ විදිය ටිකක් හරි හොඳයි. මොඩේ තියෙනවනේ කාටද වගේ. අරක ඉස්සර යනවා. අම්මේ හඩු නාලා. ඔන්න මෙන්න. පොඩ්ඩක් ඉන්න මං වෙලා ටික ගන්නකම්. ඔයා ගලක් දාන්න. බර ගලක් දාන්න. බර ගලක් දාන්න. අර ගලනේ අර ගල ගලක් දාන්න. දැන් ගල. අනේ එපා චූටි පුතා කකුල් අත පයත් තලා ගන්න වැඩ ඔය. මෙතන මෙතන. නෑ මෙතන මෙතන ඔය. පිස්සුද ඒ කකුල උඩ වැටෙනවා ඔක ඔය වැඩේ කරන්න එපා. නෑ මෙතන. ලීය උඩ එතන. ලීය උඩ දාන්න ඕනේ නෑ. ඔන්න ඕක පදිනවා නම් පදින්න නැත්තම් ඕක අයින් කරනවා මං දැන්. අනේ මල්ලි ගල දා. අයියා කියන කියන එක කරනවා නෙමෙයි මෝඩ මල්ලි. එතන නෙමෙයි. මෙතන ලීය උඩ නෑ. ආ මෙතන නැත්තන් නෙමෙයි. අනේ නෙමෙයි. කකුලට වැටෙනවා දැන් ඕක. මෙතන. නෑ නෑ ඔව්. ඒක අන්න. ආ දැක්කද? දැක්ක? දැක්කනේ. පලයන් බලන්න පලයන්. ඔයා ඔහොමම ඉන්න ඔහොමම වාඩි වෙලා ඉන්න. ඈ? ඔයා වාඩි වෙලා ඉන්න. වාඩි වෙලා ඉන්න. ඇයි ඉතින් ඔය ඕක ප්ලේ ග්‍රවුන්ඩ් ගියාම කරන්න බැරි ඔයගොල්ලන්ට? අල්ලේ. ඈ අනේ. ඔය යන්න. මේක දැන් ප්ලේ ග්‍රවුන්ඩ් එකට යනවා දැන්. මේක. මම අනිත් පැත්තේ. අයියා මේ පැත්තේ..